හායි, ඔන්න ඔයාලට එවන ෆයර් ස්කර්ට් එකේ අපි වෙනදා එවන්නේ මේ බෝ එක අතින් අල්ලලානේ. ඒක ටික දවසක් යනකොට ගැලවෙනවා. ඒ කියන්නේ ටික කාලයක් යනකොට මේ බෝ එක ගැලවිලා අයින් වෙනවා. ඉතින් අතින් නේ අල්ලන්නේ. ඒ වුණාට මං ඒකට සොලියුෂන් එකක් හොයාගත්තා. මීට පස්සේ අපි එවන හැම ෆයර් ස්කර්ට් එකකම මෙන්න මේ වගේ පර්ල් එකක් ඇටච් කරලා එවන්නේ. එතකොට මෙන්න මේ වගේ තමයි බැක් එක තියෙන්නේ. මේ එතකොට ගැලවෙන්නේ නැහැ. ඉතින් එතකොට ඔයගොල්ලන්ට කාලයක් යනකම් මේ ස්කර්ට් එක අඳිනකම් වුණත් මේ පර්ල් එක තියෙනවා. එතකොට බෝ එක ගැලවෙන්නේ නැහැනේ. ඉතින් අදින් පස්සේ එන හැම ඕඩර් එකකම මේ වගේ පර්ල් එකක් තමයි එන්නේ. අපි බ්ලැක් ඇන්ඩ් වයිට් තමයි අල්ලන්නේ බෝ එක. ඉතින් ඔයාලට ඒ කලර්ස් වලින් තමයි අපි පර්ල් එකත් අල්ලලා එවන්නේ. ඔයාලට බෝ එක නැතුව පර්ල් එක විතරක් අල්ලලා ගන්නත් පුළුවන්. ඉතින් දැන් නම් කලර්ස් ගොඩක් සෝල්ඩ් අවුට්. හෙට නැත්තම් අනිද්දා ලස්සන අලුත් කලර් එකක් මං දාන්න හිතාගෙන ඉන්නවා. ඉතින් ඔයාලට ඕඩර් කරගන්න මං දාලා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. නැත්තම් අපේ ෂොප් එක තියෙනවා බදුල්ල ටවුන් එකේ. ඒකට එන්න පුළුවන්.